කියලා පාස් වෙනවා පේනවද? එතනින් යනවා රිබන් එක නඩු උස්සන්න නැතුව රිබන් එකකින් ගන්න බෑ. යන්නත් බෑ ගන්නත් බෑ. දැන් බලාගන්න ගලවන විදිය. සිතේ රබර් කෑල්ල ගැලවුවා, ග්ලාස් කෑල්ල ගැලවුවා. මේ පැත්ත මාරු වෙන්න එපා, උඩ පල්ලෙහා කියලා තියෙන පැත්ත බලා ගන්න හරියට. රිබන් එක එහෙමයි කරන්නේ, දිලිසෙන පැත්ත එළියට, අනිත් පැත්ත ඇතුළට. ඔහොම ගැලවුවා. පල්ලෙහා එකත් එහෙම තමයි ගලවන්නේ. ඔය තියෙන පල්ලෙහා ගලවන්නේ. පල්ලෙහා එකත් එහෙම තමයි ගලවන්න ඕනේ. පල්ලෙහා එකේ දැන් අලුත් එකේ කාඩ්බෝඩ් බම්බුවක් වගේ තියෙනවා, ඒක පල්ලෙහා එකේ නෑ. මේ කෑල්ලෙම ඇඳලා ඒකේ සුදු පාට මේ පේපර් එකෙන් ඔයා ඇලෙව්වොත් හරි ඒක. හරි. ඕකේ. ඒ විදිහට තමයි දාන්නේ. මේ දාන්නේ මේ ටික හරියට තියෙන එකෙන් එකවත් වැරදිලා එහාට මෙහාට වෙන්න හොඳ නෑ. අනිත් එක නිතරම බලා ගන්න මේ පැත්තේ ඇණයක් තියෙනවා. මෙන්න මෙතනින්. මේකම පුළුවන් තරම් මේ උඩට එන්න ඕන නෑ, කූර ෆුල් මට්ටමටම තියන්න ඕනේ. මේ උස හොඳටම තියන්න ඕනේ. මේ උස හොඳටම තියන්න ඕනේ. අනිත් එක මේ කෑල්ල තියාගන්න ඕනේ. මේක ස්විච් එක දාලා මේකේ ඕන් ස්විච් එක දාලා ඕන් ඔෆ් ස්විච් එකක් තියෙනවා. ඒක ඔන්න දැම්මම මේ පත් වෙන විනාඩි 10ක විතර යනකොට තමයි ඔක්කොම ලෑස්ති වෙන්නේ. පොලිතින් වලට නම් මේක තියන්න ඕනේ.